කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයගොල්ලෝ ගාවට. අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ කොහොමද ගෙදරදිම රෝස් මාස්ක් එකක් කරන්න කියලා. ඉතින් රෝසස් කියන්නේ ඇත්තටම අපේ හැමට එකතු කරගන්නවා අපි විවිධ විදිහට මාස්ක් විදිහට, ටෝනර්ස් විදිහට, නැත්නම් රෝස් ඔයිල් එක විදිහට මේ වගේ විවිධ දේවල් විදිහට අපේ මූණට අපි රෝස මල් වල පෙති වල තියෙන සාරය අපි එකතු කරගන්නවා. ඉතින් අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ කොහොමද අපි මාස්ක් එකක් කරන්න කියලා. විශේෂයෙන්ම හැම මෘදු කරගන්න ඒත් එක්කම හොඳ හැමට හොඳ ග්ලෝ එකක් එකතු කරන්න මේ මාස්ක් එක ඔයාලට ගොඩාක් උදව් වේවි. එහෙනම් ගිහලා බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. මම පාවිච්චි කරන්නේ මේකට beauty skin කියන බ්‍රෑන්ඩ් එකේ එන rose petal face mask එක. ඉතින් ඔයාලට පුළුවන් rose powder එකක් හරි නැත්නම් මෙන්න මේ විදිහට තමයි මේකේ එන්නේ. නැත්නම් fresh rose petals අරගෙන ඒක crush කරලා ගන්නත් පුළුවන් මේ mask එකට. මේකට මම එකතු කරගන්නවා රෝස් ටෝනර් එකක්. ඔයගොල්ලන්ට පුළුවන් රෝස් වෝටර් එකතු කරගන්න. මං ගාව අද රෝස් වෝටර් නැති හින්දා මම මෙන්න මේ ඔනෙලා කියන බ්‍රෑන්ඩ් එකේ එන natural rose oil ටෝනර් එක තමයි යූස් කරන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝ ගාව කාමයිකේ රෝස් වෝටර් එක තියෙනවා නම් ඒක පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් ඕනම රෝස වතුර එකක් පාවිච්චි කරන්න පුළුවන් මේකට. රෝස් පෙටල්ස් පාවිච්චි කරනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් වතුර චුට්ටක් දාලා ඒක හොඳට මේව කරගෙන බ්ලෙන්ඩ් කරගෙන මාස්ක් එක හදා ගන්න. වගේ ටෝන ටික ටික දාලා මේ මාස්ක් එක මෙන්න මේ වගේ ඝනකමකට හදා ගන්න ඕනේ. හරි එහෙනම් අපි දැන් මේක අපේ මූණට ඇප්ලයි කරගමු. හරි මෙන්න මේ විදිහට ආලේප කරගත්ත ෆේස් මාස්ක් එක දැන් මගේ මූණේ මම මිනිත්තු 20ක් 30ක් අතර ප්‍රමාණයක් මූණේ රැඳෙන්න දෙනවා. ඉතින් ඔන්න මම ෆේස් මාස්ක් එක අයින් කරගත්ත මිනිත්තු 20කට පස්සේ ඉතින් සුපුරුදු පරිදි මම ඔයගොල්ලන්ට හැමදාම කියනවා ෆේස් මාස්ක් එකක් අයින් කරාට පස්සේ අනිවාර්යෙන් ටෝන් එකක් පාවිච්චි කරන්න, මොයිස්චරයිසර් එකක් පාවිච්චි කරන්න කියලා. ඉතින් අද ටෝන් එක විදිහට මම පාවිච්චි කරන්නේ මෙන්න මේ වියානකේ එන රෝස් ෆේස් මිස්ට් එක. ඊට පස්සේ මොයිස්චරයිසර් එකක් පාවිච්චි කරන්න ඕනේ. සාමාන්‍යයෙන් මම ඇලෝ ජෙල් එකක් තමයි පාවිච්චි කරන්නේ. හැබැයි මේ දවස්වල මම ඇලෝවෙරා ප්‍රොඩක්ට් එකක් විදිහට පාවිච්චි කරනවා. මෙන්න මේක මේ ඇවිල්ලා කොකොලායි එකේ එන ඇලෝ ලව් කියන මොයිස්චරයිසර් එක. ඉතින් ඔයගොල්ලෝ පේනවාද මම කොච්චර පාවිච්චි කළාද කියලා මේක. මේක තනිකර ඇලෝවෙරා වලින් විතරක් නෙමෙයි ටී ට්‍රී ඔයිල් සහ තවත් විටමින් E වගේ හොඳ ඉන්ග්‍රීඩියන්ට්ස් ටිකක්
එකතු කරලා තියෙනවා but base එක තියෙන aloe vera. ඉතින් අර මගේ skin shine එක වගේම තමයි මේක අතට මේව කරාම මෙන්න මේ වගේ melt වෙනවා. ඉතින් මේ දවස්වල මම moisturizer එකක් විදිහට aloe gel එක වෙනුවට aloe love කියන මෙන්න මේ product එක තමයි පාවිච්චි කරන්නේ. ඉතින් ඔයාලට try කරලා බලන්න පුළුවන් කැමති නම් ඉතින් මෙන්න මෙහෙම තමයි මගේ rose face mask එක දාගෙන ඉවර කරේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඉතින් දැනට මගේ skin එකට glow එකක් එකතු වෙලා තියෙනවා. ඉතින් ගොඩාක් හොඳ face mask එකක් මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ආසාවෙන් බලන්න ඇති. ඒත් එක්කම අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා හිතනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. එතකන් අමතක කරන්න එපා මේ වීඩියෝ එක යාළුවොත් එක්ක share කරගන්න. ඒත් එක්කම තාමත් channel එකට subscribe වෙලා නැත්නම් දැම්මම subscribe button එක click කරන්න. ඒත් එක්කම ඉස්සරහට කොයි වගේ වීඩියෝස්ද කරන්න කැමති කියලා බලන්න කැමති කියලා තියෙනවා නම් ඒවා පල්ලෙහා comment box එකේ comment කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. bye